සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් අලුත් එපිසෝඩ් එකකට. ඉතින් ඔයාලට මතකද මම මෙන්න මේ විදිහේ වීඩියෝ එකක් කරා. මේ වීඩියෝ එකෙන් මම සම්පූර්ණයෙන්ම කිව්වේ Google එක decide කරලා තියෙනවා Gmails delete කරන්න. හැබැයි හැම Gmail එකම නෙමෙයි ඔයාලා ළඟ තියෙනවා නම් අවුරුදු දෙකක් තිස්සේ පාවිච්චි නොකරපු account මෙන්න මේ account තමයි Google එකෙන් decide කරලා තියෙන සම්පූර්ණයෙන්ම එයාලගේ database වලින් නැත්තම් delete කරන්න ඕනේ කියලා. ඉතින් ඔන්න ඒ කියපු විදිහටම Google මේ වැඩේ පටන් අරගෙන තියෙනවා. හැබැයි තාම Gmails delete කරන්න පටන් අරගෙන නැහැ. හැම Gmail user කෙනෙකුටම notice යවන්න පටන් අරගෙන තියෙනවා. මේ message එක මේ විදිහට delete කරනවා සහ ඔයාගේ account secure කරගන්න මොනවද කරන්න ඕන කියලා. සමහර විට මේ email එක ඔයාටත් මේ වෙද්දි ලැබිලා ඇති මේක රීඩ් කරලත් ඇති කොහොම වුණත් ලැබුණ නොලැබුණ හැමෝටම කියන්න ලෑස්ති වෙලා ඉන්නවා මේ ඊමේල් එකේ මොනවාද තිබ්බේ සහ කවදද මේ වැඩේ පටන් ගන්නෙ සහ කොහොමද ඔයාගේ account secure කරගන්නේ කියලා. You are watching CREATIVEARTLK. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා අපේ Patreon account එක. ඉතින් CREATIVEARTLK channel එකේ support කෙනෙක් විදියට අපිත් එක්ක එකතු වෙන්න ඕන නම් ඒ වගේම YouTube සම්බන්ධව මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට හැකියාවක් තියෙනවා අපේ Creator Space Patreon account එකට join වෙන්න. ඒකට join වෙන්න අවශ්‍ය කරන links මම description area එකේ note down කරලා තියෙනවා. මම කිව්වනේ මේ වෙද්දි Google එකෙන් Gmail users ලට notice send කරන්න පටන් අරගෙන තියෙනවා කියලා. ඔන්න ඒ විදිහට මටත් emails කිහිපයක් ලැබුණා. මගේ emails කිහිපයකටම. ඉතින් මේ email එක ලැබෙන්නේ delete වෙන accounts වලට විතරක් නෙමෙයි. ඔයාලා දැනට පාවිච්චි කර ඉන්න accounts වලටත් මේ email එක ලැබෙනවා. ඉතින් ඒක නිසා බය වෙන්න එපා. මේ email එක ආපු ෂණයෙන්ම ඔයාගේ email එක අවදානමක තියෙන්නේ අනතුරුක තියෙන්නේ කියලා. ඔයා ඒ email එක දැක්කා කියන්නේත් ඔයා මේ වෙද්දි ඔයාගේ account එක use කරනවා කියන එක email read කරන්න වගේ දේවල් වලට. ඉතින් ඒ කියන්නේ මේ delete වෙන ප්‍රශ්නෙන් ඔයාගේ account එක සම්පූර්ණයෙන්ම ගැලවිලා තියෙන්නේ. ඉතින් Google එකෙන් කියන විදිහට එයාලා එකපාරක් නෙමෙයි මේ email notice එක එවන්නේ. එයාලා කිහිප වතාවක් Gmail users ලට මේ message එක push කරනවා කියලා තමයි තියෙන්නේ. ඉතින් ඒක නිසා ඔයාලට ලොකු chance එකක් සහ ලොකු කාල සීමාවක් ලැබෙනවා ඔයාගේ මේ account secure කරගන්න. Google එකෙන් කියන විදිහට මෙයාලා මේ delete process එක පටන් ගන්නෙ 2023 දෙසැම්බර් වල. ඒ කියන්නේ තව මාස කිහිපයකින් මේ deleting process එක පටන් ගන්නවා. ඒ වගේම තමයි මේ විදිහට Gmail accounts delete කරන්න එයාලා තීරණය කරලා තියෙන සම්පූර්ණයෙන්ම අවුරුදු දෙකක් තිස්සේ පාවිච්චි නොකරපු accounts තියෙනවා නම් ඒව තමයි සම්පූර්ණයෙන්ම delete කරන්නේ. ඔයාගෙත් මේ වෙද්දි අවුරුදු දෙකක් හෝ දෙකකට වැඩි accounts තියෙනවා නම් අනිවාර්යෙන්ම මේ ගැටලුවට face කරන්න සිද්ධ වෙනවා. Google එකෙන් තවදුරටත් මේ email එක through අපිට notice කරලා තියෙනවා. අපි හිතමු අපේ email account එකක් තිබ්බා අවුරුදු දෙකක් විතර තිස්සේ මේක පාවිච්චි කරලා තිබ්බේ නැහැ. ඒක නිසා මේ deleting process එකට අපේ email එකත් අහු වෙලා තියෙන්නේ. ඉතින් ඒ email එක delete වුණාට පස්සේ අපිට කොහෙත්ම හැකියාවක් නැහැ කියනවා ඒ username එකෙන්ම තවත් email එකක් create කරන්න. ඒ වගේම තමයි අපි හිතමු මේ deleting process එකේදී ඔයාගේ account එකක් delete වුණා කියලා. ඔයාට ටික දවසක් ගිහිල්ලා මතක් වෙනවා මගේ මෙහෙම email එකක් තිබ්බා අර මට අවශ්‍ය කරන photos ටික document එක මේ email එකේ drive එකේ නේද තිබ්බේ කියලා. එහෙම වෙලා ඔයා ඒ email එක check කරන්න යද්දි ගොඩක් දුරට email එක delete වෙලා තියෙන්න පුළුවන්. ඉතින් Google එකෙන් කියනවා ඒ delete වෙච්ච accounts වලට තමන්ගේ data recover කරගන්න පොඩි කාල සීමාවක් දෙනවා කියලා. ඉතින් මේ account එක delete වෙලා තව අවුරුද්දකට පස්සේ ඔයාට recover කරගන්න ගොඩක් දුරට බැරි වෙයි. ඔයාගේ account එක delete වෙලා සමහර විට මාසයක් දෙකක් යනකම් ඔයාගේ data ටික නැවත recover කරගන්න Google එකෙන් chance එකක් දෙන්නත් ඉඩ තියෙනවා. ඉතින් කොහොම වුණත් ඔයාගේ delete වෙච්ච account එක recover කරගන්න බැරි වෙයි කියලා තමයි Google එකෙන් තවදුරටත් කියලා තියෙන්නේ. ඒකට reason එක තමයි Google එකෙන් ඕනවටත් වඩා chance එක දීලා තිනවා ඔයාගේ account එක secure කරගන්න. ඉතින් Google එකෙන් කියලා තියෙන විදිහට ඔයාගේ account එක secure කරගන්න ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ email එක through Play Store use කරන්න පුළුවන්, apps download කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ email එක through emails යවන්න පුළුවන්, එන emails read කරන්න පුළුවන්. ඊට අමතරව ඔයාට පුළුවන් YouTube videos බලන්න, YouTube videos වලට comment දාන්න. ඒ වගේම ඔයා ළඟ තියෙන Gmail account හරහා ඔයාට පුළුවන් Google search කරන්න. මේ විදිහට Google search කරද්දිත් ඔයාගේ account එක actively තියෙනවා කියලා තමයි Google එකට note වෙන්නේ. ඒ වගේම තවදුරටත් ඔයාට පුළුවන් Google Drive එක use කරන්න. ඔයා මොකක් හරි මේ Gmail එක through මොකක් හරි app එකක් use කරනවා නම් example එකක් විදිහට අපි හිතමු Uber Pick Me වගේ applications use කරනවා නම් ඔන්න මෙතනදී chance එක තියෙනවා ඔයාගේ account එක secure කරගන්න. ඉතින් ඕනවටත් වඩා chance එක දීලා තියෙනවා අපේ account එක secure කරගන්න. ඉතින් සරලවම කිව්වොත් ඔයාගේ මේ email එක use කරලා Google එකේ තියෙන මොකක්ම හරි service එකක් use කරන්න පුළුවන්. ඔයාට මේ account එක
එක actively තියාගන්න. ඉතින් මේ විදිහට තමයි 2023 දෙසැම්බර් වෙද්දි මේ Gmail accounts delete කරන වැඩේ සම්පූර්ණයෙන්ම සිද්ධ වෙන්නේ. ඉතින් අනිවාර්යෙන්ම මේ Gmails account delete කිරීම හරහා ඔයා YouTube content creator කෙනෙක් නම් මේක ඔයාලටත් දැනෙනවා ගොඩක් දුරට. ඒකට reason එක තමයි මේ වෙද්දි ඔයාව යම් කෙනෙක් subscribe කරලා තිබ්බනම් අපි හිතමු එයා ඔයාව subscribe කරපු mail එක කාලයකට කලින් use කරපු එකක්. මේ වෙද්දි එයා use කරන්නේ නැහැ. ඉතින් මෙතනදී ඒ Gmail එක delete වීමත් සමගම අනිවාර්යෙන්ම ඒ Gmail එක through ඔයාට subscription එකක් තිබ්බනම් ඔයාව subscribe කරලා තිබ්බනම් user කෙනෙක් ඒ subscribe එකත් ඔයාගේ channel එකෙන් remove වෙනවා. ඉතින් මේ විදිහට අපිට ලොකු subscription reduce එකකුත් බලා ගන්න පුළුවන් වෙයි දෙසැම්බර් වෙද්දි. මම මේක මීට කලින් experience කරලා තියෙනවා. මම channel එක සාමාන්‍ය subscribers ලා 10000 වගේ range එකේ යද්දි මේ වගේම ප්‍රශ්නයක් තිබ්බා. එතනදී subscribers ලා 5600ක් එකපාරට accounts වලින් reduce වෙලා තියෙනවා මට බලා ගන්න පුළුවන් වුණා. ඉතින් අනිවාර්යෙන්ම ඒකට face කරන්න content creators ලා විදිහට ඔයාලා ලෑස්ති වෙලා ඉන්න. ඒ වගේම තමයි හැමෝටම මතක් කරනවා මම මේ ඉහත කියපු විදිහට ඔයාලගේ Gmail එක secure කරගන්න පුළුවන්. ඔයාට අත්‍යවශ්‍ය Gmail එකක් ඔයාගේ data තියෙන Gmail එකක් තියෙනවා නම් ඉතින් ඔයාටත් මේ Google එකෙන් එවපු email එක ලැබිලා තියෙනවද? මේ හැම දෙයක්ම අපි comment section එකේ කතා කරමු. අනිවාර්යෙන්ම මතක් කරනවා CREATIVEARTLK channel එක subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරන්න. ඒ වගේම තමයි YouTube සහ social media ගැන විශේෂයෙන්ම ඔයාලට දැනගන්න ඕන නම් අපේ second channel එක තියෙනවා Creator Space channel එක. ඒ channel එකටත් join වෙන්න පුළුවන්. ඉතින් ආයෙත් අලුත් content එකක් අරන් මේ බලාපොරොත්තුව ඇතුව මම sign out වෙනවා. මම Steve Fernandez ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්. So he's been looking for somebody who could save him instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.